කරන්න ඇතම ෆුඩ් ට්‍රැවල් බ්ලොග් එකක්. 12ට තමයි බුෆේ එක ඕපන් වෙන්නේ. ඔන්න ඉතින් අද 2022 වෙනි අවුරුද්දේ දෙසැම්බර් 25 වෙනිදා. හැබැයි මම මේ වීඩියෝ එක දාද්දි නම් 2023 අවුරුද්දත් ලබලා ඉවරයි. වැඩත් එක්ක මට වීඩියෝ එක දාන්න චුට්ටක් පරක් වුණා. මම දැන් මේ යන ගමන් ඉන්නේ unlimited lunch buffet එකක් experience කරන්න. දැන් මම ඉන්නේ කඩුවෙල කියපු ගමන් සමහර කට්ටියට මේ ප්ලේස් එක මතක් වෙනවත් ඇති. චුට්ටක් වැහිබර කාලගුණයකුත් එක්ක අපි දැන් මේ යන්නේ the Regent country club hotel එකට. Hi guys, good morning. ඔන්න ඉතින් උදේම ආවා අපි අද ඇත්තටම කොහොමද මේක travel vlog එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් මගේ contents වලට අනුව මේක චුට්ටක් වෙනස්. ඉතින් මම අද vlog එක කරන්න ආව ඇත්තටම food travel vlog එකක්. මේ ගොඩක් කට්ටිය hightea එනවානේ. ඉතින් මම කුචි and බුෂීලාගේ channel එකේ දැක්කා the Regent country club එකේ මාළඹේ තියනවා කියලා hightea එකක්. ඉතින් මට කලම් සයිඩ් එකේ මම hightea book කරන්න try කරාට පස්සේ ගොඩක් හැම වෙලේම ඒකේ houseful. ඒ කියන්නේ book කරන්නම බෑ. ගොඩක් reservation මාරම tight යාලගේ schedule එක. ඉතින් ඒ නිසා මට පුළුවන් දවස Christmas දවස. ඉතින් ඒ නිසා මම Christmas day එකේ ආවා hightea එක enjoy කරන්න the Regent country club මාළඹේ hotel එකේ. ඉතින් මගේ සාමාන්‍යයෙන් normal මගේ contents ටිකට අනුව වෙනස්. මොකද මම සාමාන්‍යයෙන් travel කරන කෙනෙක් නේ. ඉතින් මට මේක අලුත්ම experience එකක්. මොකද මම සාමාන්‍යයෙන් කෑම කන්න යන තැන්වල videos දාන්නේ නැහැ. මම සාමාන්‍යයෙන් travel කරනවා වගේම video කෑම කන්න යනවා. ඒ වුණාට මම කෑම කන්න තැන්වල videos දාන්නේ නැහැ. නමුත් මට මේක hightea කියන එක මටත් අලුත් experience එකක් වගේම දැන් ලොකු trend එකක් ඒක. ආසයි ගොඩක් කට්ටිය hightea එක මොන වගේද කියලා බලන්න. ඉතින් මමත් ආවා ඒක experience කරන්න. මම හිතනවා හොඳ experience එකක් හම්බෙයි the Regent country club එකෙන් කියලා. ඉතින් අපි බලමු experience එක කොහොමද වෙන්නේ කියලා. මාරම හොඳයි යාළගේ. ඇත්තටම මම හිතන්නේ මේ එද්දිම අපිට තේරුණා යාළගේ වැඩ කරන staff එක. මාරම ඇත්තටම customer caring හොඳටම තියෙනවා. යාළ ගොඩාක් friendly staff එකක් ඉන්න එක especially කියන්න ඕනේ. ඉතින් අපි අතුරට ගිහින් බලමු. ඔන්න දැන් මේ ඔයාලට පේන්නේ මෙයාලගේ හොටෙල් එකේ ලොබි එකේ තියෙන ඩයිනින් ටේබල්ස් ටික. ඉතින් ඇතුලේ හෝල් එක කලින්ම රිසර්ව් වෙලා නිසා තමයි අපිට ලොබි එකේ ඩයිනින් ටේබල් එකේ ඉන්න සිද්ධ වුනේ. අපි කෝල් කරාම අපිට හම්බුනේ ලොබි එකේ තියෙන ඩයිනින් ටේබල් එක. ඒකට ඉතින් නරකමක් නෑ. පරිසරයේ තියෙන සුන්දරත්වයත් විඳ ගනිමින් අපිට කැම ටික ගන්න පුළුවන් නේ. ඔන්න මම දැන් මේ යන්නේ මෙයාලගේ බුෆේ එක තියෙන ප්ලේස් එකට. තාම බුෆේ එක ඕපන් කරලා නැහැ. මොකද තාම 12ට කලින්. මම වීඩියෝ එක කරන්න තෝර නිසා චුට්ටක් විතර කලින් ආවා. මෙන්න මේක තමයි ඇතුලේ තියෙනවා කියපු ඩයිනින් ටේබල්ස් තියෙන හෝල් එක. ඉතින් නෝමල් දවසක බුක් කරන කෙනෙක්ට නම් මේ හෝල් එක ඇතුලේ ඉඳගෙන කෑම කන්න පුළුවන්. හැබැයි අපි ගියේ ක්‍රිස්මස් ඩේ එක නිසා ක්‍රවුඩ් එක වැඩි නිසා තමයි අපිට ලොබි එකේ ඩයිනින් ටේබල් එකක් හම්බුනේ. හායි ළමයි. ඉතින් ඔයාලා මෙතෙන්ට එනවා නම් උදේ 10ට ඉතින් ඒ කියන්නේ hightea buffet එහෙම නැත්නම් unlimited lunch buffet එකට එනවා නම් මේක Sunday තමයි තියනවා කියලා අපිට දැනගන්න ලැබුණේ. ඉතින් අපි ආවෙත් Sunday කියන්නේ 25th of December.
ඉතින් මේ වෙද්දී මේකේ එක්කෙනෙක්ගේ ප්‍රයිස් එක උනේ 4900 ගාණක්. මම හරියටම ප්‍රයිස් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට පස්සේ ඔයාලට පූල් එක යූස් කරන්න ඕන නම් මේ තියෙන පූල් එක යූස් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් උදේ 10ට එන්න ඕනේ. පූල් එක යූස් කරනවා නම් අනිවාර්යෙන් උදේ 10ට එන්න ඕනේ ඔයාලා. අනිවාර්යෙන් කියන්නේ උදේ 10ත් 12ට මොකද 12ට තමයි බුෆේ එක ඕපන් වෙන්නේ. එතකොට 12 ඉඳන් 3 හෝ 3:00 වෙනකන් තියෙනවා. මම ටයිම් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ හරියටම දාන්නම්. ඉතින් පූල් එක යූස් කරනවා නම් ඔයාලට 500 මම හිතන්නේ එක්ස්ට්‍රා ෆී එකක් තියෙන එක්ස්ට්‍රා පේමන්ට් එකක් කරන්න ඕනේ. ඉතින් මේකේ ඩෙඩ් පූල් එකක් තියෙනවා. හරිම ලස්සනයි. හොඳ වටපිටාවක් තියෙනවා. ඇත්තටම මේ මාලදී කියන්නේ ගොඩාක් urban area එකක් නේ. හැබැයි urban area එකක් වුණාට මෙතන දැන් අර එහා පැත්තේ highway එක යනවත් පේනවා. ඒ වුණාට හරිම මම හිතන්නේ මයින්ඩ් රිලැක්ස් කරන්න පුළුවන් ලස්සන nature එකක්, ලස්සන වටපිටාවක් මේ හැමතැනම තියෙන ඔයාලට පේනවා. ඉතින් මාරම ලස්සනයි. හැමතැනම ගස් තියෙන්නේ. හරිම සුන්දරයි. ඉතින් ඔයාලගේ leisure time එක මේ වගේ urban area එකක ඉන්න කෙනෙක්ට තමන්ගේ leisure time එක spend කරගන්න ඕනේ නම් අනිවාර්යෙන් මේ ප්ලේස් එකට එන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම අපිට නම් ඩේ අවුට් එකට වගේ එනවා නම් මම හිතන්නේ මේ ප්ලේ කරන්න පුළුවන් මෙතන බැඩ්මින්ටන් කෝට් එකක් තියෙනවා. හරි මාරම නයිස්. ඉතින් අපි කෑම කොහොමද කියලා බලන්න යමු. දැන් වෙලාව 11:55යි. ඉතින් 12 වෙද්දී බුෆේ එක ඕපන් වෙනවා. අපි ඒකට ගිහින් බලමු. මේ පේන්නේ මේ හොටෙල් එකේ තියෙන මේන් ඩිෂස් ටික. අපි හැමෝම දන්න කහබත්, මොන්ගෝලියන් රයිස්, ඊළඟට චීස් පාස්ටා, ඊළඟට ක්‍රෑබ්, තව ඉස්සු, දැල්ලෝ ඔය වගේ ගොඩාක් වැඩ දාපු කෑම ගොඩක් තිබුණා. තව මෙන්න මෙතන අපිට ෆ්‍රෙෂ් විදිහටම සොසේජස් ගන්න පුළුවන්. ඒ වෙලාවේ ෆ්‍රයි කරලා තමයි දෙන්නේ. ඊළඟට මෙන්න මේක බේක් පෝක්. ඉතින් මේකත් ඒ වෙලාවෙම මේ චෙෆ් අපිට කපලා දෙනවා. ඊළඟට මේ ඔයාලට පේන්නේ මේ බුෆේ එකේ තියෙන සැලඩ් සයිඩ් එක. ඒ කියන්නේ garlic bread with chicken soup. ඊළඟට ගොඩාක් සැලඩ් ජාති තිබ්බා. ඒවට ඉන්ක්ලූඩ් වෙලා තිබ්බා crabs, ඊළඟට pineapple, ඊළඟට ගොඩාක් ජාති තිබුණා. හරිම රස පාටක් තමයි තිබුණේ. ඉතින් තාම ඕපන් වෙලා නැති නිසා මේ පොඩක් කන්න ඉතින් බෑ. ඒවට මාර ලස්සනයි. බලන්න හරිම කියුට් විදිහට යාලා හැම ඩිෂ් එකකම ඩෙකරේෂන්ස් කරලා තිනවා. හරිම ලස්සනයි. ඉතින් මේ තියෙන්නේ මම ගොඩක්ම ආස කරන පැත්ත. ඒ තමයි ඩෙසර්ට් සෙක්ෂන් එක. ඉතින් තාම එයාලා රෙඩි කරන ගමන් හිටියේ. මම වීඩියෝ කරන්න ඕන නිසා ටිකක් කලින් ගිහිල්ලා වීඩියෝ කරා. ඉතින් මාරම ලස්සන රස කෑම ටිකක් එතන දෙනවා කියලා මට පේනවා. එතන තිබුණා රෙඩ් වෙල්වට් කේක්ස්, ඊළඟට කැරමල් පුඩින්, ඊළඟට මම හිතන්නේ ගොඩාක් try නොකරපු ගොඩාක් ඩෙසර්ට්ස් තිබුණා. අද ක්‍රිස්මස් දවස නිසා එයාලා ඩෙසර්ට් සෙක්ෂන් එක ටෝටලි ඩෙකොරේට් කරලා තිබ්බේ ක්‍රිස්මස් විදිහටමයි. මාරම ලස්සනයි. ක්‍රිස්මස් කේක්ස් උත් ගොඩාක් තිබුණා. මෙන්න මේක guys මම හිතන්නේ මේක බ්‍රෙඩ් පුඩින් එකක්. මට මතක නැහැ හරියටම නම දැන්. කොහොම හරි ඒක ගොඩාක් රහයි. That was really good. ගයිස් මට මේක ඔයාලට පෙන්නන්නම හිතුණා. මේක මාරම රහයි ස්වීට් පේස්ට්‍රි එකක්. මම ෆස්ට් ටයිම් එක්ස්පීරියන්ස් කළේ. මාරම රහයි ඒක. හරිම ෂෝක්. That is 10 out of 10. Superb. And this one also great. I think that was a Christmas cake.
ඔන්න දැන් තමයි මම ආසම වෙලා. ඒ තමයි කෑම කන වෙලාව. මේක අන්ලිමිටඩ් බුෆේ එකක් නිසා අපිට ඕනම වතාවක් ගිහිල්ලා අපිට ඕන කරන දේවල් බෙදාගෙන එන්න පුළුවන්. ඉතින් මම දැක්ක ගොඩක් කට්ටිය නාස්ති කරනවා. ගොඩක් බෙදාගෙන පළවෙනි පාර ගියාම ගොඩක් බෙදාගෙන. ඉතින් Tamanට ගැලපෙන්නේ නැති කෑමක් තියෙනවා නම් එතන අපරාධේ. ඒ නිසා මුලින්ම try කරලා ඒක ගොඩක් හොඳයි නම් second time එකේ ගිහිල්ලා බෙදා ගන්න පුළුවන්. ඒ නිසා කෑම නාස්ති කරන්න එපා. ඉතින් අන්ලිමිටඩ් බුෆේ එක හොඳට experience කරන්න පුළුවන්. Tamanට ඇති පමණින් බෙදාගෙන කන්න මොකද ඕනම වතාවක් මේක බෙදා ගන්න පුළුවන්. කොච්චර කාලා බඩ පිරලා තිබ්බත් අන්තිමටම හවස දීපු කේක් කෑල්ලයි ඉවනිං ටී එකයි අරගෙනම තමයි ඉතින් මං ආයේ එන්න පිටත් උනේ. ඉතින් දැන් අපි බුෆේ එක එක්ස්පීරියන්ස් කරලා ඉවරයි. දැන් තමයි අපි ගෙදර යන්න හදන්නේ. ක්‍රිස්මස් දවස සුපර්බ්. ඔන්න ඔය විදිහට තමයි මම ක්‍රිස්මස් ඩේ එක එන්ජොයි කළේ.